රටක් සැනසූ කීර්තිමත් නිලි රැජිනා මාලනී ෆොන්සේකා මහත්මිය පිළිබඳ දැන් ලැබුණු කනගාටුදායක පුවත මෙන්න. ලාංකීය සිනමාවේ යුග පෙරළියක් කළ ප්‍රවීණ රංගන ශිල්පිනී මාලනී ෆොන්සේකා මහත්මිය මේ වන විට දැඩි අසනීප තත්ත්වයෙන් ප්‍රතිකාර ලබමින් පසු වනවා. 1949 අප්‍රේල් 30 වනදා උපත ලැබූ මාලනී ෆොන්සේකාට මේ වන විට වයස 76ක් වනවා. පසුගිය රජය සමයේ ජනාධිපති අරමුදලෙන් ඇයට වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීම සඳහා ලක්ෂ 50ක් ලබා දුන් බවත් පසුගිය කාලයේ පිළිගෙන තිබුණා. කෙසේ නමුත් ඇයට ඉක්මන් සුවය පතමින් බෝධි පූජාවක් පවා සංවිධානය කර ඇත්තේ ඇය යම් අසාධ්‍ය මට්ටමක සිටීම හේතුවෙන් බවටයි වාර්තා වන්නේ. හෙට දිනය ඇයට සුවය පතමින් කොළඹ ගංගාරාම විහාරස්ථානයේදී විශේෂ බෝධි පූජාවක් සංවිධානය කර ඇත්තේද මේ වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් සිටින ඇයගේ සුවය පිණිස ආශිර්වාද ලබා දීමේ අරමුණෙන් බවටයි පැවසෙන්නේ. අග්‍රගණ්‍ය නිළි රාජිනී මාලනී සෙනෙහෙලතා ෆොන්සේකා මහත්මියනි, ඔබට ඉක්මන් සුවය ලැබේවායි අප සැමද ප්‍රාර්ථනා කරන්නෙමු..